විතරයි සාර බුද්ධියදින ඔරි කාලේ නම්මද? ඉතස්. මෙතන ඉන්නේ. එදවත්. මෙතන මේක තියන්න ගා මේ. ඉතින් අනිත් පස්සේ එක්ක නයි ඉන්නේ. හතරන්නේ බා ආශා ආශා එහෙනම් එහෙමද පුතේ මොනවද දැම්මද මැෂින් දැම්මද නෑ තාම ගාලා නෑ දැන් මැෂින් ගාන්න ඕනේ නේද කොහෙන්ද කොහෙන්ද මෙයාට අම්මා මැෂින් දාද්දි හොඳට ඇහුණාද මෙයාට අහුනද කියපුද? අහන දේ උත්තර දෙන්න ඕන නා. නම් මොකද්ද? හතුරු තාත. නන් දෙපයි. හතරන්ද? තාත නම අයියෙන් කතා කරනවා. අඳන්න ඕනේ තාත්තා. අතුටු වෙන්න. අතුටු. තාත්තර කතා කරලා දෙය අර. ඈ නේ අම්මා. ඈ. වෙන වෙනද නේද? සාමාන්‍ය දෙයක් දෙක කිව්වේ. බුද්ධ වර්ධනය. දැන් වෙන ගත්තද?